Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 bicycle padinnu go, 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 yo, go, go, go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. ඊට පස්සේ අක්කා මෙතන වැඩ. හෙලෝ ගයිස්, අපි මේ අද නිවාඩු දවසේ පොඩ්ඩක් එළියට යනවා බයිසිකල් පදින්න කියලා. පාක් එක පැත්තේම ගිහිල්ලා සත්තු බලලා ලස්සන ගමක් තියෙන එකකට ගිහිල්ලා අපි ඉතින් ගමන පටන් ගමු. හලෝ ගයිස්. හයි. අද අපි යනවා මෙන්න මෙයාට බයිසිකල් පදින්න ඕන. අපි බයිසිකල් පදින්න යනවා කට්ටිය. සිබියු වලමයි තියෙන්නේ. මෙතන මේ පාක් එකක් තියෙනවා. ඒ පාක් එකට ගිහිල්ලා අද බයිසිකල් පදිනවා. ඊට පස්සේ රැට පාටියක් තියෙනවා. පාටියක් දෙනවා කිව්වමු. මන් නම් දෙන්නේ නැහැ මල්ලි පාටි ඔය කාටවත්. එන්න කිව්වම එහෙම. එන්න කිව්වේ මේ අපිව බලන්නේ. බලන්න මොනවා බලන්නද? ප්‍රධාන අනුග්‍රහය සුපමාම. සුපර් බයික් එක. සුපමාම එකට යනවා. අපි කාලා ඉවරයි. මේ තියෙන්නේ බයිසිකල් එක. මං යනවා බයිසිකල් පදින්න. වා ආසාවෙන් හිටියොත්. ඔව් මම තමයි ආසාවෙන් හිටියේ බයිසිකල් පදින්න. ඔයාලා මේ බයිසිකල් එක ගන්නවා නම් කොහොමද ගන්නවා? ඉස්සෙල්ලා මේ ප්ලේ ස්ටෝර් එකේ යන්න පුතා. මෙන්න මෙතනින් මේ එහෙමනේ මේ QR කෝඩ් එක ස්කෑන් කරලා මෙතන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන එක තමයි. ඊට පස්සේ ඔය ඩවුන්ලෝඩ් වෙන ඇප් එකට ගිහිල්ලා ඔතන ටච් කරලා ඊට පස්සේ එනවා buy plan. එතන ටච් කරාට පස්සේ අපිට පැයකට දෝන දවසටමද එහෙම ඒ ගණන් එක්කම තියෙනවා. මම හිතනවා වාසි කියලා එක පැයකට ගන්න එක. ඉතින් එක කාඩ් එකකින් බයිසිකල් 3ක් අන්ලොක් කරන්න පුළුවන්. ඊට පස්සේ උතන ගියාට පස්සේ ඔයාගේ කාඩ් එකේ ඩීටේල්ස් ටික දීලා ඊට පස්සේ ඩීටේල්ස් දුන්නාට පස්සේ ඔන්න උතන ස්කෑන් කරන්න තියෙනවා. ඒ ස්කෑන් කරාට පස්සේ තමයි අපි බයිසිකල් 3 අන්ලොක් කරගන්න පුළුවන් වෙන්නේ. හරි. ඕ අපේ සිත හුලං ගහනවා හුලන්නේ. මේ කොහෙන්ද යන්නේ කියන්නකෝ. ඈ? මොට්ටි. ඔය ඩිස්ටර්බ් කරන්න එපා බං ඔය මාරේ. මෙන්න මෙහි වරින් බං. ලංකාවේද? මම ඇවිල්ලා දෙල්ගොඩ. දෙල්ගොඩ තියෙන ලංකාවේ නේද? ලංකාවේ පොඩි පැත්තකට එන්න තියෙනවා. කොහෙද ගෙවල්? මම නෝර්ත් ඇමරිකා. නෝර්ත් ඇමරිකා තියෙන කොහෙද? ලංකාවේ. ලංකාව කොහෙද? නුගේගොඩ හරි. හයි. හයි. කොහමද? හොඳයි. කොහමද අත්දැකීම? අත්දැකීම හොඳයි. බයිසිකලේ ගන්න බණ්ඩ තමයි ලොකු වට්ටක් කෑවේ. ලස්සන බබුවේ. කොහොම හරි ගත්තා. පැස්සේ අයිස්ක්‍රීම් කනවද? වතුර.
ඒක වැඩි වුණානේ ඔයි. ගෝඩසිය අද ජයමල් ගෝඩසිය නෑ මට අයිය වෙලා නෑ අත චුට්ටක් පෙන්නවා. ඉතින් චුට්ටක් පෙන්නවා. නෑ චුට්ටක් පෙන්නවාකෝ. මොකදුනේ? අතකොට ඉතින් අත චුට්ටක් තියකෝ. අම්මට සිරි. ඇයි? අර නෑ එතන භූත දෝෂ තියෙනවා තන්න. ඒ සංග්ලාස් දෙක. ඔළුවේනේ මල්ලි. වැට්නට වඩා වගේ නැගිට්ටා. අයි බා මේක සද්දේ ඔට්ටෝම. මම බලන්නේ. අපි අයිස්ක්‍රීම් කනවා. සම්බඩු ඒ ඩිංගර දාලා ගියන්කෝ. අත් අල්ලගන්න. මල්ලි ලස්සනට කණ්ඩව. ආදරණීය රොමැන්ටික් විදිහට කාලා පෙන්න මේ පොයින්ට් මාරේ. කන්න බැටි. මාරේ වයි. මගේ මුණ වෙන්නන්ට එපා මං කරන්නේ. මේ පැට්ටු කන්න. සම්පූර්ණ තමයි ඊයේ දැක්කම. පද්දවයි. ආ ලයිට් එකක් දෙනවා ගයිස්. Hi. Cheese. අද තරණය කරන්න යන්නේ. බලු කරන්න පුළුවන්ද කියලා. Come on Mare. Come on. Haydi. Mare. Haydi. Pad pulang Mare. අපි පොඩි ගේම් එකක් තියන්න යන්නේ මේ වැඩිම හිමීට යන්නේ කවුද කියලා බලන්න. ඔන්න තරඟේ පටන් ගන්න යන්නේ. තප්පර 22යි. තප්පර 30යි. One, two, three. Isi pahai. Saatrai. ගැම්මෙන් පදින්න යන්නේ. ගැම්මෙන් පැදරට නේ තප්පර 5ක්වත් ඉන්න ගන්න. තප්පර 40යි. ඉන්න කොහමද? තව යනවා. මත් තෑගි දෙන්න කියපු එක මටම තවත් තියාගන්න. අපි දැන් ගණ කැලෑවක් ඇතුළට වෙන්න හදන්නේ. මේ තියෙන මැප් එක. මේකේ මාර මාතලයක් තියෙනවා. ඉරාට. ඉඩද්දට පීපි. ඉඩද්දට. ඉඩද්දට. කාගේද අර මොකද්ද? පීපි. කොට. Idak. Oh.
මෙතන මොකද්ද සිද්ධ වෙනවා අපි බලමු ඇත්තට මොකද්ද කරන්නේ ඌ ගෙන්නද එක සත්තු මේ ඉන්න සත්තු වෙන්නේ වාව් යම wow ලස්සන අයියා Zitana me, será para poner. Vale, ahí va. අම්මට ඒ වඳුරු දෙන්නෙක් ඉන්නවා ඊට පස්සේ අක්කා මෙතන වැඩ ඒ මාලි ඔයා බාස්මති එක පෙන්නුවේ නේද මෙතන මොනවද තියෙන්නේ මේක නිකන් ප්ලීස් කොම් වෙන්න හරි ඕකේ අවසානයේ කුමක් සිදුවේද කියලා අපි කවුරුත් දන්නේ නැහැ මේ පාන්දර මේ අද පාටි ඉවරේදී ඕ මොකද කරන්නේ ඇයි ඒ ඔබටත් පිස්සුද අපේ මිනිහට වගේ ඔය කැමරාව ඇතුළේ දාන්න කැමරාව දාන්න උක්‍රයින I'm inspired by thirst, I'm inspired by worth. I desire your worst, so you can just hide while I work. I ain't tired, you first. I'll write a second, third. වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් මනින් හම්බෙමු. එහෙනම් subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් හැම පරිස්සමින් ඉන්න. ගිහින් එන්න. ජය වේවා.